හරියාලි බිරියානි මටන් කබ්සා ඔයාලා කාලා තියෙනවද? මේ හය දෙනෙක්ට ඉඳගෙන බඩ පිරෙන්න කන්න පුළුවන් සවාල්. මුලින්ම අපි try කරේ මෙයාලගේ ඇරබියන් මටන් කබ්සා එක. ළමයි මේකට කිලෝ එකහමාරක මටන් ෂෑන්ක් එකක් එක්ක මින්ට් චට්නි, ටොමැටෝ චට්නි, තව කර්ඩ් සලාඩ් එකක් එනවා. මිඩල් ඊස්ට් රටවල ඉතින් ගොඩක්ම ෆේමස් කෑමක් තමයි මේ ඇරබියන් කබ්සා කියන්නේ. මෙයාලා ගාව බීෆ්, චිකන්, මටන් මේ ඕනම එකක් තියෙනවා. මේ සවාන හය දෙනෙක්ට කන්න පුළුවන් කිව්වට හොඳට කන අට දෙනෙක්ට විතර ෂෙයා කරගන්න පුළුවන්. මේ මටන් එක මෙයාලා ස්ලෝ කුක් කරලා තමයි හදන්නේ. ඒ නිසා ඉතින් මටන් එකේ තියෙන පුදුම රසක්. ඉතින් මේ වගේ සවානක් ඔයාලට ලංකාවේ ගන්න පුළුවන් වෙන කොහෙන්වත් නෙමෙයි, ඇලඩින්ස් දර්බර් එකෙන්ම විතරයි. ඔයාලට කියන්න තව ගුඩ් නිවුස් එකකුත් තියෙනවා. ඒ තමයි ඇලඩින්ස් දර්බර් එකට එන ඔයාලට ඩයින් ඉන් කරන්නත් දැන් පුළුවන්. කොළඹ වැල්ලවත්තේ WA Silva මාවතේ තමයි තියෙන්නේ. හැබැයි ඔයාලා මෙතනට ඩයින් ඉන් කරන්න එනවා නම් ප්‍රී රෙසර්වේෂන් එකක් දාලා එන්න ඕනේ. මිඩල් ඊස්ට් රටවල රෙස්ටොරන්ට් වල තියෙනවා වගේ බිම ඉඳගෙන ඔයාලට අලුත්ම එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන් විදියට තමයි මේ රෙස්ටොරන්ට් එක හදලා තියෙන්නේ. ලොකු ගෲප් එකකට මේ වගේ ප්‍රයිවට් රූම් එකකුත් තියෙනවා. හිතන්නකෝ ඔයාලට බිම වාඩි වෙලා කන්න අමාරුයි කියලා. ඒ වගේ අයට ඩයින් ඉන් කරන්න වෙනම ටේබල්ස් උත් එයාලා අරේන්ජ් කරලා තියෙනවා. මේ තමයි ලංකාවට පළවෙනි පාරට ඉන්ට්‍රොඩියුස් කරපු හරියාලි බිරියානි. අපි නම් අරගත්තේ චිකන්. හැබැයි ඔයාලට මටන් බීෆ් වලින් වුණත් අරගන්න පුළුවන්. ප්‍රීමියම් බාස්මති රයිස් එකත් එක්ක ෆුල් හරියාලි ග්‍රිල් චිකන් එකක්, මින්ට් චට්නි, රයිතා, බිත්තර හයක් එක්ක තව වටලප්පන් එකකුත් එනවා. මීට අමතරව තව රයිස් එකේම මසාලා චිකනුත් තියෙනවා. ළමයි මේ ග්‍රීන් කලර් එක ඇවිල්ලා තියෙන්නේ ආටිෆිෂල් කලර් එකක් නිසා නෙමෙයි. මිංචි, කොත්තමල්ලි කොළ, අමු මිරිස් වලින් තමයි මේ කලර් එක ඇවිල්ලා තියෙන්නේ. මේ රයිස් එකෙන් එන්නේ අපි වෙනදට කන්නේ නැති විදිය වෙනස්ම විදිය මින්ට් රසක්. ඉතින් ඔයාලා මෙතනින් බිරියානි ඕඩර් කරනවා නම් පැය එකහමාරකට දෙකකට කලින් මේ පේන නම්බර් එකට කෝල් එකක් දීලා ඕඩර් එක දාන්න. මේ වගේ වීඩියෝස් බලාගන්න එලිගන්ට් ඩයරීස් ෆලෝ කරලා තියාගන්න.